අයිබෝන් ඩුබායි සිංගිල් ස්ටාර් තරගය ගැන දැන් ගොඩක් දෙනා උනන්දුයි. මොකක්ද මේ වැඩේ? කොහොමද සම්බන්ධ වෙන්න ඕනේ? මොනවද අපි කරන්න ඕනේ? ඔන්න ඩුබායි සිංගිල් ස්ටාර් ගැන තොරතුරු කියන්නයි හන්ද ටීවී තුලින් අපි ලෑස්ති වෙන්නේ. මොකක්ද මේ වැඩේ? අතින් මේ ගායනය කියන එක හරියම සුන්දර දෙයක්. හරියම හිතට සතුටක් දෙන දෙයක්. විශේෂයෙන්ම වෙනත් රටක ජීවත් වෙනකොට ගොඩාක් කාර්යබහුලයි. ලංකාවටත් වැඩිය කාර්යබහුලයි. ඒ නිසාම ලැබෙන විවේකී හරිම අඩුයි. ඉතින් ලැබෙන විවේකයේදී එක්සත් අරාබිය එමිරාජ්‍යයේ මම කලින් වසර 5කට ආසන්න කාලයක් රැකියාව කරපු කෙනෙක් නිසා මම දන්නවා ගොඩක් වෙලාවට නිවාඩු දවසේ වුන් කරන්නේ දන්න යාළුවෝ පවුලේ අය එකතු වෙලා ගීත ගායනා කරමින් විනෝද වෙමින් කාලා බීලා බොහොම සතුටින් මේ දවස ගත කරනවා. ඒ නිසාම මම කාලයක් තිස්සේ ඩුබායි හිටපු කෙනෙක් විදිහට මම දැක්ක දෙයක් තමයි මේ එක්සත් අරාබි එමිරාජ්‍යයේ ඉන්න ශ්‍රී ලාංකිකයන් හරියම කැමති ගීත ගායනයට. ඒ වගේම මම බැලුවාම ඉතිහාසය ගත්තොත් එහෙම වසර ගණනාවක් නැත්නම් මේ බොහෝ කාලයක් තිස්සේ මෙවැනි තරගයක් පවත්වලත් නැහැ එක්සත් අරාබි එමිරාජ්‍යයේ. ඒ නිසාම මගේ ජීවිතයේ මාධ්‍ය අත්දැකීම් ගත්තොත් වසර 21කට ආසන්නයි. මේ මාධ්‍ය අත්දැකීම් එකතු කරලා මට හිතුණා තෙෂාන් එක්ක එකතු වෙලා මේ ඩුබායි සිංගිල් ස්ටාර් තරගය ආරම්භ කරන්න ඕනේ කියලා ඔබ වෙනුවෙන්. ඉතින් අපි ගොඩක් කලින් ඉඳන් මේ සැලසුම දියත් කරලා තිබුණේ. නමුත් ඉතින් අපේ ට්‍රේල් එක ඔයගොල්ලෝ දකිනකොට හිතා ගන්න බැරි තරමක් දැන් මේ වෙද්දී අපිට ප්‍රතිචාර දක්වලා තියෙනවා. අපේ WhatsApp සමූහයේ සෑහෙන පිරිසක් ඉන්නවා මේ තරගයට සම්බන්ධ වෙන්න කැමතියි කියලා. ඒ වගේම තවත් සමහරු මගේ ෆෝන් එකට ඇත්තටම මේ නිවාඩුවක් නැති තරම් මම හැමෝටම ඇත්තටම බොහොම කාරුණිකව WhatsApp link එක එකතු කරනවා සම්බන්ධ වෙන්න කියලා. ඒ නිසා මේ වෙද්දී බොහෝ පිරිසක් විශේෂයෙන්ම අබුඩාබි, සාජා, ඩුබායි කියලා නගරවලට බෙදලා නැහැ. මේ මුළු එක්සත් අරාබි එමිරාජ්‍යයේම ඉන්න ගායන කුසලතාවයන් තියෙන බොහෝ දෙනෙක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් විශේෂයෙන්ම මම ගැන කතා කරනකොට මම මගේ මහගෙදර වෙන්නේ ස්වර්ණවාහිනී මම විධායක නිෂ්පාදකවරියක් සහ ප්‍රවීණ නිවේදිකාවක් විදිහට වසර 12කට ආසන්න කාලයක් ස්වර්ණවාහිනී සේවය කරා. ඊට පස්සේ මම එනවා යුද සමයේ ජාතික රූපවාහිනියට. ජාතික රූපවාහිනියට මම වසර 4ක කාලයක් සේවය කරා නිවේදිකාවක් විදිහට. ඊට පස්සේ හිරු නාලිකාව වසර 3යි, සියත නාලිකාව වසර 3යි. ඒ වගේම ත්‍රිවිධ ටීවී නාලිකාවේ වැඩසටහන කළමනාකාරණ විදිහට කටයුතු කරලා මම මගේ ජීවිතේ ලැබපු මගේ වෘත්තිය තුල ලැබපු මාධ්‍ය අත්දැකීම් සහ මේ නිෂ්පාදන අත්දැකීම් මම මේ වැඩසටහනට එකතු කරගන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසාම මම ඔබට ආරාධනය කරනවා තවමත් මේ සිංගිල් ස්ටාර් තරගයට සම්බන්ධ වෙන්න බැරිව ඉන්න කෙනෙක් නම් ඔබ සම්බන්ධ වෙන්න මේ තරගයට. විශේෂයෙන්ම සැඟවී තිබෙන ඔබේ දක්ෂතාවලට දැවැන්ත වේදිකාවක් සාමාන්‍ය වේදිකාවක් නෙවෙයි දැවැන්ත වේදිකාවක් නිර්මාණය කරන්නටයි හන්ද ටීවී තුලින් අප දෙදෙනා බලාපොරොත්තු වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම මාධ්‍යවේදී නිවේදක තෙෂාන් වික්‍රරත්න ගැන කතා කරනකොට බෞද්ධ රූපවාහිනී නාලිකාවේ දිදුර නාලිකාවේ වගේම මෑත් කාලේ ස්වාධීන රූපවාහිනියේ සේවයේ බොහොම හැමෝගෙම හිත දිනාගත්ත දක්ෂ ප්‍රවෘත්ති නිවේදකයෙක් විදිහට සහ නිෂ්පාදකවරයෙක් විදිහට ඔහු හසල දැනුමක් තියෙන කෙනෙක්. ඒ නිසා ඉතින් මම හිතනවා අපි දෙන්නගේ තියෙන පළපුරුද්ද අත්දැකීම දැනුම එකතු කරලා එක්සත් අරාබි එමිරාජ්‍යය හරහා මේ සිංගිල් ස්ටාර් තරගයට හොඳ සාධාරණයක් කරන්න අපිට පුළුවන්කම ලැබෙයිද කියලා. ඒ නිසා අපි ආරාධනා කරනවා ඔබ සැමට තවමත් සම්බන්ධ වෙන අවස්ථාව තියෙනවා. මේ තරඟාවලිය බොහොම සුන්දරයි. ඒ වගේමයි තව සුළු මොහොතකින් තෙෂාන් කියයි කොහොමද පැවැත්වෙන්නේ සහ කොයි විදිහටද කවදාද මේක මේ මුල්ම තරඟයේ පැවැත්වෙන්නේ කියලා විස්තර කියන්න මොකද ගොඩාක් කුතුහලයෙන් ඉන්නවා. මට දවස පුරා මැසේජ් එනවා. මම හැමෝටම රිප්ලයි කරනවා. ඒක නිසා ඉතින් මම ඔබට ආරාධනා කරනවා එක්සත් අරාබි එමිරාජ්‍ය ඔබ කොතන හිටියත් ඩුබායි සිංගිල් ස්ටාර් තරගයට සම්බන්ධ වෙන්න හන්ද ටීවී මේක ඉදිරිපත් කරන්නේ හන්ද ටීවී අපිට දෙනා කරගෙන යන. ඉතින් ඒ නිසා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අමතක කරන්න එපා. සැඟවී යන ඔබේ කුසලතාවයට දැවැන්ත වේදිකාවක් නිර්මාණය කරනවා අපි හන්ද ටීවී තුලින්. ඒ අනුව ඩුබායි සිංගිල් ස්ටාර් තරගාවලියේ මූලික වටේ තරග අප බලාපොරොත්තු වෙනවා සිදු කරන්නට එළඹෙන ජූලි මාසයේ 8 වෙනිදා උදෑසන 8ට. නැවතත් මම ඒ නිවේදනය ඔබ වෙත ගෙන එන්නම්. ජූලි මාසයේ 8 වෙනිදා උදෑසන 8ට අපි බලාපොරොත්තු වෙනවා ඩුබායි සිංගිල් ස්ටාර්
පළමු අධීරයේ තරඟ ඔබ වෙත ගෙන එන්නට. ඉතින් ඔබ ඊට පස්සේ උනන්දුවක් දක්වන්නේ කොහොමද මේ තරගය සඳහා තාම සම්බන්ධ වුන් නැති පිරිස එකතු වෙන්නේ කියලා අපි ඔබට මතක් කරන්නම්. අපේ දුරකථන අංකය 0555 710යි 635 කියන දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් තැබීමෙන් ඔබට පුළුවන් අපේ තරගය සඳහා එකතු වන්නට. ඒ වගේම තමයි මේ වෙද්දිත් ඩුබායි සිංගින් ස්ටාර් නිල WhatsApp සමූහයේ ඉන්න පිරිසට ඔබට ආයුධම් පත්‍ර පිරවීමක් සහ වෙනත් කටයුතු මේ දිනවලදී සිදු කරන්නට නැහැ. ඔබ WhatsApp සමූහයේ රැඳී සිටීම පමණයි මේ වෙද්දී ඔබ සිදු කළ යුත්තේ. මොකද ඔබ පළවෙනි දවසට ඒ කියන්නේ ජූලි 8 වෙනිදා ඔබ පැමිණෙන විට ඔබට අපි රැගෙන ආයුතු දේවල් අපි කියනවා. එදිනට ඔබගේ පෞද්ගලික තොරතුරු සහ තරගයට අවශ්‍ය මූලික තොරතුරු අප විසින් අප කණ්ඩායම විසින් නැත්නම් අපේ සංවිධායක මඩුල්ල විසින් එදාට ලබා ගන්නවා. ඒක නිසා ආයුධම් පත්‍ර පිරවීමක් හෝ වෙනත් කටයුතු මේ දිනවලදී සිදු වෙන්නේ නැහැ. පළවෙනි දවසේ තමයි ඔබේ සියලු තොරතුරු අපි ලබා ගන්නෙ. ඒ නිසා වෙන්න ඔබේ පෞද්ගලික තොරතුරු අපගේ පෞද්ගලික දුරකථන අංක වලට හෝ සමූහයේ රැඳී සිටින පිරිසගේ දුරකථන අංක වලට හෝ යොමු කිරීමට අවශ්‍යතාවයක් නැහැ. ඒ අපි නිල වශයෙන් දැනුම් දෙන නිසා. ඒ වගේම තමයි ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි මොන වගේ තරඟ කාණ්ඩද නැත්නම් වයස් සීමාවල් මේ ඩුබායි සිංගින් ස්ටාර් තරගයට තියෙනවද කියන එක. ඔව්, වයස් සීමාවල් 3ක් ඔස්සේ තමයි ඩුබායි සිංගින් ස්ටාර් ගායන තරුව අභිෂේක නංවන්නට අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ අනුව ළමා ගී තාරකාව, ඒ වගේමයි තාරුණ්‍යයේ හඬ පෞරුෂය, ඒ වගේමයි 40න් ඉහළ වයස අවුරුදු 40න් ඉහළ පිරිස සඳහා අපේ වැඩිහිටි පිරිස සඳහා අපි වෙනම තරඟ වටයක් පවත්වන්න සූදානම්. ඒ අනුව වයස අවුරුදු 17න් පහළ පිරිස සඳහා අපි ළමා ගී තරුව වැඩසටහනත් ඒ වගේම තමයි වයස අවුරුදු 18ත් වයස අවුරුදු 39ත් අතර තරඟ කාණ්ඩය සඳහා තාරුණ්‍යයේ හඬ පෞරුෂය අප සොයා යන ගමන අපි දියත් කරනවා. ඒ වගේම තමයි වයස අවුරුදු 40න් ඉහළ අපගේ වැඩිහිටි පිරිස සඳහා අපි ඒ තරඟ ඉසව්ව පවත්වන්නට සූදානම්. ඒ අනුව ළමා, තරුණ, වැඩිහිටි වශයෙන් ප්‍රධාන කාණ්ඩ 3ක් ඔස්සේ ඩුබායි සිංගින් ස්ටාර් තරඟාවලිය මේ මාස කිහිපයේදී සිදු වෙනවා. මේ සියලු තොරතුරු අපි දැනුවත් කරන්නේ පියවරෙන් පියවර සහ ක්‍රමානුකූලව. ඒ නිසා කලබල වීමට අවශ්‍ය නැහැ. තරගයේ ස්වභාවය පිළිබඳව, තරගය පිළිබඳව දැනුවත් කිරීම පිළිබඳව ඔබට සියල්ලම නිසි වේලාවට, නිසි කලට ඔබට ඒ තොරතුරු අපි WhatsApp අපේ සමූහය හරහා සහ YouTube නාලිකාව, අපේ හඬ TV YouTube නාලිකාව ඔස්සේ අපි ගෙන එනවා. එසේනම් දිනය මතක තියාගන්න. ජූලි මාසයේ 8 වෙනිදා අපි පළමු දිනය ඔබට ලබා දෙනවා. අපේ පළමු වටේ තරඟ පැවැත්වෙන දිනය. එදිනට ඔබේ දවස වෙන් කර තබා ගන්න. උදෑසන 8 වෙද්දී ඔබ පැමිණිය යුතුයි. ස්ථානය පිළිබඳව අපි කඩනමින් ඔබ දැනුවත් කරනවා. ඒ වගේම තමයි ඔබේ හිත මිත්‍රාදීන් අතරේ, ඔබේ යහළුවන් අතරේ මේ පණිවිඩය තවත් ගෙන යන්න. මොකද එක්සත් අරාබි එමිරාජ්‍යයේ සිටින බොහෝ දෙනා මේ සඳහා සම්බන්ධ වන්නට දැඩි උනන්දුවක් දක්වනවා. තවත් විශේෂ සිහිපත් කිරීමක් තියෙනවා. මේ තරගය අපි ඩුබායි සිංගින් ස්ටාර් යනුවෙන් හැඳින්වුවත් එය අපි දුබායි වලට, අබුඩාබි වලට, සාජා වලට වෙන වශයෙන් සිදු කරන්නක් නොවේ. සමස්ත එක්සත් අරාබි එමිරාජ්‍යයේ සිටින ආදරණීය ශ්‍රී ලාංකිකයන් ඔබ සියලු දෙනාටම අපි ආරාධනා කරනවා. ඔබ එක්සත් අරාබි රාජ්‍යයේ කොහේ සිටියත් මේ තරගය සඳහා එක්වීමේ හැකියාව ලැබෙනවා. එනම් අපි සුරංගිර නැවතත් අවස්ථාව ලබා දෙනවා. ඉතින් දැනුවත් කිරීම සහ ඉදිරි පියවර ගැන ඔබ දැනුවත් කරන්න. විද්දී තේෂාන් වීරරත්න ඔබට කිව්වා දැන් ඔන්න සුබ පණිවිඩය බොහෝ දෙනෙක් බලාගෙන හිටියා. මේ ප්‍රථම වචයේ මූලික අධීර කවද්ද පවත්වන්න බලාපොරොත්තු වෙන්නේ කියලා හඬ TV. ඉතින් ඔබ මේ දවසේ දැන් මතකයි ජූලි 8 කියලා. ඉතින් මේක දවන්ත කාර්යභාරයක් විශේෂයෙන්ම වසර ගණනාවකට පස්සේ එක්සත් අරාබි එමිරාජ්‍යයේ ශ්‍රී ලාංකිකයන් වෙනුවෙන්ම මොකද බොහෝ වෙලාවට ඔබ ප්‍රසංග වලට සම්බන්ධ වෙනවා. ඒ ප්‍රසංග නරඹන්න. නමුත් ඔබේ හිතේ හීනයකුත් තියෙන්නේ නැති මේ ප්‍රසංග වලට ඇවිල්ලා ජනප්‍රිය ගායක ගායිකාවන් ගීත ගායනා කරනකොට දැවන්ත වේදිකාවල් වල මටත් මේ වගේ ගීතයක් ගායනා කරන්න අවස්ථාවක් ලැබුණොත් කියලා නේද? අනිවාර්යයෙන්ම ඔබට මේ තරගය හරහා මම හිතන්නේ මේ තරගයෙන් පස්සෙත් ඔබට තරගයේ ජයග්‍රහණය හෝ නැත්නම් අවසන් මටයට පැමිණීම හෝ තුලින් ඔබට මට හිතෙනවා ඉදිරියේදී එක්සත් අරාබි එමිරාජ්‍යයේ මේ ප්‍රසංග වලට ඔබට අවස්ථාව ලැබෙවි කියලා. ඉතින් අපි දන්නවා ගොඩක් වෙලාවට දරුවන් ඒ වගේමයි තරුණ අය වැඩිහිටියන් වැඩි කෙනෙක් 40+ කිව්වහම අපි දකින්න ගොඩාක් අය හොඳට සතුටු වෙනවා මේ ගායනා කිරීමෙන්. ඉතින් ඒ නිසා මට හිතෙනවා ගොඩක් තරඟකරුවන් මේ සඳහා සම්බන්ධ වෙවි කියලා. ඒ වගේම ඔබට වටිනා තෑගි පිරිනමන්නට බලාපොරොත්තු වෙනවා. දේශාන් කිව්වා වගේ කලබල වෙන්න එපා.
අපි පියවරෙන් පියවර මේ ගැන ඔබට කියනවා. ඉතින් මේක බොහොම වැදගත් කාර්යභාරයක් හද ටීවී තුලින් මම සහ දේශාන් ඒ තිබ්බ බොහොම ලස්සන හීනයක් මේ වගේ වැඩක් විශේෂයෙන්ම එක්සත් අරාබි එමිරේට් රාජ්‍යය කියන්නේ මට ගොඩාක් ආදරණීය රටක්. මම සේවය කරපු රටක්. මම කාලයක් හිටිය රටක් වගේම මම වසර 10කට ආසන්න කාලයක් මෙහි ප්‍රසංග සඳහා නිවේදනයෙන් සම්බන්ධ වෙන නිවේදිකාවක් අවුරුදු උත්සව සඳහා සහ අනිකුත් ප්‍රසංග සඳහා. ඒ නිසා ඔබට ආරාධනා කරනවා මේ බොහොම සුන්දර දැවන්ත කාර්යභාරය ඩුබායි සිගින් ස්ටාර් තරඟයට සම්බන්ධ වෙන්න තවමත් ඔබට අවස්ථාව තියෙනවා. අපිත් එක්ක එකතු වෙන්න හඬ ටීවී තමයි මේ ඉදිරිපත් කරන්නේ. අපි හොයන්නේ ඩුබායි රටේ ශ්‍රී ලාංකික හඬ පෞරුෂය. බාල තරුණ වැඩිහිටි අංකුර ඔබේ ගායන විභවතාවෙන් හැඩවන ප්‍රාසංගික වේදිකාවට ඔබත් එක්වන්න. ඩුබායි සිංගින් ස්ටාර්. ඩුබායි නවක ගායනතරු අභිනන්දේ මනෝරම්‍ය මංගල්‍ය. ළඟදීම හඬ ටීවී තුලින් බලාපොරොත්තු වන්න. ඔබත් අදම අයදුම් කරන්න. 0555 710යි 635